සුබ දවසක් කියලා පිළිගන්නවා හේෂාන් ටෙක් YouTube channel එකට. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොටින්ම කිව්වොත් ඔයාලට කියලා දෙන්න යන්නේ සුපිරිම උපෝ එකක් ගැන. ඔයාලා දැනටමත් දන්නවා හෙලකුරු app එක. හෙලකුරු කියන්නේ සුපිරිම කීබෝඩ් එකක්. ඒ වගේම තවත් ෆීචර් ගොඩක් තියෙනවා හෙලකුරු app එකේ. ඔයාලා දන්නවා මේ ළඟදී හෙලකුරු app එකට downloads 10 million වුණා. ඔයාලා ඒක දකින්න ඇති. TV එකෙත් ඇඩ්වර්ටයිස්මන්ට් එකක් හැටියට ගියා. ඒ හෙලිකොප්ටර් app එක 10 million downloads හින්දා ඔයාලට එයාලා දෙන්න තීරණය කළා තියෙන සුපිරිම offer එකක්. මේක ගැන අපි වීඩියෝ එකකින් ගිහිල්ලා බලමු. මේක එයාලා ඊයරෑ තමයි ඒක ඕගනයිස් කරලා තින්නේ. අද උදේ තමයි ඒක එන්න ඕනේ. හරි එහෙනම් දැන් වීඩියෝ එකට යන්න. ඔයාලා යන්න ඉස්සරලාම Play Store එකට ගිහිල්ලා හෙලකුරු කියලා සර්ච් කරලා මොකද කරන්නේ. ඊට පස්සේ ඔයාලා කලින් ඉඳන් ඩවුන්ලෝඩ් කරලා තිබ්බ හෙලකුරු app එක නම් ඒක uninstall කරලා ආපහු install කරන්න. එහෙම නැත්නම් update කියලා එකක් තිබ්බොත් update කරගන්න. හරි මම මේක දැන් ඩවුන්ලෝඩ් කරේ. මම මේක තාම ඕපන් කරලාවත් නැහැ. දැන් මම මේක හෙලකුරු app එක ඕපන් කරනවා. එයාලා අපෙන් මෙතන enable කරගන්න ටිකුත් තියෙනවා. ඔයාලා මෙතන තියෙනවා යටින් නිල් පාට බටන් එක continue කියලා අන්න එක ටච් කරන්න. ඊට පස්සේ මෙතන ඔයාලට පේන හෙලකුරු කීබෝඩ් එක අන්න ඒකට ටික් එක දාගන්න. මෙතන ඕකේ දෙන්න. මෙතන ආපහු ඕකේ එක දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙතන back වෙන්න. ඊට පස්සේ මෙතන දෙවෙනි switch එක විදියට තියෙනවා. මෙතනත් continue කරගන්න ඕනේ. ඒක මෙතන දෙවෙනියට මැද තියෙන ඔයාලට පේන හෙලකුරු කියලා අන්න එක ටච් කරන්න. හරි මෙතන ඔයාලට තියෙනවා Pro එක ඔයාලා සල්ලි දීලා ගන්න ඕනේ. මෙතන එයාලගේ සල්ලි දීලා ගන්න version ටිකක් තිබ්බා. ඒ 10 million downloads හින්දා ඒ සල්ලි දීලා ගන්න තිබ්බා තමයි ඔයාලට මේ නොමිලේ දෙන්න එයාලා තීරණය කරලා තියෙන්නේ. ඔයාලා ඒ හින්දා මෙතන basic කියන එක දෙන්න. මෙතන continue බලන්න. හරි දැන් මෙයාගේ ඉන්ටර්ෆේස් එක තමයි ඉන්නේ. මේ තමයි ඔයාලගේ හෙලකුරු app එක. එහෙනම් අපි දැන් ගිහිල්ලා බලමු කොහොමද මේ offers ටික ගන්න කියලා. ඔයාලා දැන් මෙතන උඩින් තියෙන තේමා කියලා එකක්. අන්න ඒක ටච් කරන්න. තේමා කියන එක ටච් කරාම ඔයාලට පේනවා මෙතන කීබෝඩ් එකේ themes ටික තියෙනවා. themes ටිකෙන් ඔයාලට මෙච්චර කල් ඕපන් වෙලා තිබ්බේ black එකයි white එකයි විතරයි. අනිත් ඒවා pro version එක විදිහට ඔයාලට සල්ලි දීලා තමයි ගන්න තිබ්බේ. ඊට පස්සේ ඔයාලට ටිකක් යටට ස්ක්‍රෝල් කරාම මෙතන පේනවා මෙන්න දැක්කනේ මේ මෙතන කොමුටු ජම්බු කීය තියෙන නම. ඊට පස්සේ යට මෙතනක් තියෙනවා මේ pro version. මේ පේනවනේ pro version ඔක්කොම pro එක අයින් කරලා යාලා තියෙන්නේ. ඒකෙන් මෙතන pro version එක ඇටියට තියෙනවා. මම මේක ටච් කරනවා. ඊට පස්සේ මම මෙතන cancel දෙනවා. ඊට පස්සේ මෙතනින් ඔයාලට pro version තිබ්බ එක නැති වෙලා මෙතන download කරගන්න පුළුවන්. ඔයාලා මෙතනින් එකක් download කරගන්න. මම මෙතන galaxy කියන එක download කරනවා. හරි ඊට පස්සේ ඔයාලා මෙතන select කියන එක දෙන්න. ඔයාලට දැන් පේනවා save වෙන ගමන් තියෙන්නේ. හරි. ඒ වගේම ඔයාලට මෙතන යට pro version විදියට දීලා තිබ්බ මේක pro version එක අයින් වෙලා free කියලා වැටිලා තියෙනවා. මම මෙතන mix color එකක් දා ගන්නවා. හරි. මම මෙතන green color එක add කරගත්තා. මේ වගේ ඔයාලට මේ තව මෙතන යට තව ගොඩක් තියෙනවා. ඒවත් open වෙලා තියෙනවා. මම ඒක සිලෙක්ට් කරගත්තා. හරි. ඊට පස්සේ ඔයාලා මෙතන උඩින් පේනවා save කියලා බටන් එකක්. අන්න ඒක ටච් කරන්න. මම save කරන්නේ නැතුව මෙතන යටින් මෙන්න මේක ඇඩ් කරගන්නවා. ඊට පස්සේ මම මෙතන save කියන එක ඔබනවා. හරි. ඒක save වෙලා ඉවරයි. සමහර විට අර යටින් තිබ්බ ෆොටෝ වගේක් තිබ්බ අපිට ඇඩ් කරගන්න. අන්න ඒක සමහර විට මං හිතන්නේ බැරි වෙයි. මේක ඒකට pro version එක ඕන වෙයි. ඒත් අර යටින් තිබ්බ colors ටික නම් pro version එක යාලා අයින් කරලා දීලා තියෙනවා. හරි. ඔයාලගේ මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න, subscribe කරන්න, ඒ වගේම share කරන්න. මගේ WhatsApp group එකට join වෙන්න. ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් යට comment section එකේ comment එකක් දාන්න. එහෙනම් සුබ දවසක්.